දෙවියන් ඔහුට ආරාධනා කළාදෝ? අපි නොදනිමු. ඔහු ඔබ වෙනුවෙන් නිහඬව සිටියේද නැත? ඔබ ඔහු වෙනුවෙන් නිහඬව සිටියේද නැත? ඔහු ඔබ වෙනුවෙන් අභිමානවත්ව තවමත් වාණිජ පන්ති අතර පෙරමුණේ. ලංකාවේ වැඩිම ආයතන සංඛ්‍යාවක වැඩිම පන්ති ප්‍රමාණයක් මෙහෙයවන, ලංකාවේ වැඩිම දිස්ත්‍රික්ක සංඛ්‍යාවක වැඩිම පාසල් සංඛ්‍යාවකට දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන, දහසක් දරුවන්ගේ දැනුම් පොහොට්ටුවල පිරිත් පැන් පොද ඔහු විය. අවුරුදු 16ක් වන හිරිමල් යෞවනයම ටියුෂන් වෙනුවෙන් කැප කළ ඔහු ටියුෂන් පන්ති අතර අග්‍ර ස්ථානය ලබා ගන්නට ඔහු අද වන විට සමත් විය. දස දහසක් මානව මානවිකාවන්ගේ ආදරයේ ආදරණීය ගුරුවරයා බවට ඔහු පත්වන්නේ ඔහුගේ දක්ෂකමේ දෛවයේත් සරදමකට මෙනි. ආදරණීය දරුවන්ට ගුරු පියෙක්, විටක සහෝදරයෙක්, විටක මිතුරෙක් වෙමින් ඔහු ඕනෑම බුද්ධි මට්ටමක දරුවෙකුට අධ්‍යාපනය ලබා දීමට සූදානමින් සිටී. මෙම වර්ෂ සඳහාද ඔහු සූදානමින්. ඔබ සූදානමින්ද? Divulapitiya leader, Ballapana Pragathi, Minuwangoda Aqua college, Ganhimulla Prasadi, Udammita Akura, Kuliyapitiya Ruwana, Narammala Sipsatha, Giriulla Apex, සුපිරි දේශක මාලක ජයකොඩි අභිමානවත්ව නව පන්ති අරඹයි. ඔබ එනතුරු ඔහු බලා සිටී..